හරි. කට්ටියනම් good morning. අපි බලමු අද Bitcoin, Ethereum, total 1 එක, BTC dominance එක සහ USDT dominance chart එක මොන වගේ හැසිරීමක්ද වෙලා තියෙන්නේ සහ ඉස්සරහට මොනවද වෙන්න පුළුවන් කියලා. හරි. Bitcoin chart එකට ආවට පස්සේ ඔයාලා මතක ඇති මම ඊයේ ඔය ඉස්සර දාලා තිබ්බා විශේෂ අප්ඩේට් එකක් නැහැ. එදා කලින් දුන්න අප්ඩේට් එක වැලිඩ් කියලා. ඊට පස්සේ මම chart එකක් ෂෙයා කරා Bitcoin වලට මොකද්ද වෙන්න පුළුවන් දේ කියලා. හරි. මෙන්න මේ chart එක ඔයාලා මතක ඇති ඊයේ දැම්මා. උදේ 11ට මෙන්න මෙතන තියෙන ලික්විඩිටි එක අරගෙන මාකට් එක මෙන්න මෙතනට ක්‍රෑෂ් වෙන්න පුළුවන් කියලා. හරි. බලමු මොකද්ද උනේ කියලා. හරි. අපි හිතපු විදිහට මාකට් එක ක්‍රෑෂ් වුණා. ඊට පස්සේ මාකට් එක මෙහෙම ක්‍රෑෂ් වෙලා මෙන්න මෙතන හැදුනා ඩයිවිඩන්ස් එකක් 50 minute chart එකේ. ඊට පස්සේ තමයි මාකට් එක අප් මූව්මන්ට් එකක් ගත්තේ. හරි. මේ තියෙන්නේ ඒ chart එක. හරි. මෙතන ඩයිවිඩන්ස් එකක් ෆෝම් වෙලා මෙතනින් චොච්චයකුත් දීලා මෙතන තිබිච්ච ලික්විඩිටි එකත් අරගෙන මාකට් එක දැනට අප් මූව්මන්ට් එකක් අරගෙන තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ zone එකෙන් තාම short entries බලන්න පුළුවන්. තාම මේක valid. ඒ වගේම මෙතන තිබිච්ච liquidity එකත් market එක ගත්තා. market එක liquid අරගෙන තමයි market එක down උනේ. ආය උඩ තිබිච්ච PO එකට market එක ගියේ නැහැ. හරි. අපි බලමු දැන් මොකද්ද Bitcoin වලට වෙන්න පුළුවන් දේ කියලා. හරි. දැන් මාකට් එක මෙතන තිබිච්ච ඉන්වෙස්ට්මන්ට් එකත් අරගෙන මාකට් ක්‍රෑෂ් වුණානේ. ඒ වගේම මම දැන් මේක අයින් කරන්නම්. හරි. අපිට මෙන්න මෙතනින් තියෙනවා චොච් එකක්. 15 minute chart එකට සාපේක්ෂව මෙන්න මෙතනින් චොච් එකක් තියෙනවා. මම මේ චොච් එක ගන්නෙ මෙන්න මේ higher time frame PO එකේ ටැප් වුණ නිසා. හරි. ඒ කියන්නේ අපි දැන් මේ chart එකට මෙන්න මේ පැත්තට bullish trend එකට flip වෙලා තියෙනවා. අපි overall market එක bearish. අපි මෙතන අර mine time frame එකට සාපේක්ෂව ගත්තොත් එහෙම අපි දැනට bullish වෙලා තියෙනවා. හරි. මේකත් අයින් කරගමු. දැන් මේව වැඩක් නැහැ. දැන් බලමු මොකද්ද වෙන්න තියෙන්නේ කියලා. හරි. අපි මුලින්ම 4 hour chart එක නම් එමු. හරි. 4 hour chart එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ තිබිච්ච අන්තිමටම තිබිච්ච zone එකෙන් තමයි market එක up movement එකක් ගත්තේ. හරි. හැබැයි ඔයාලට පේනවා තාම overall market එක bearish. ඒ කියන්නේ 4 hour time frame එකට සාපේක්ෂව ගත්තොත් අපි තාම ඉන්නේ bearish structure එක. අපි 1 hour වගේ ගියොත් එහෙම 1 hour එකෙත් ඒ වගේම තමයි 1 hour එකට සාපේක්ෂව ගත්තත් අපි තාම ඉන්නේ bearish structure එක. අපි 15 minutes සාපේක්ෂව ගත්තොත් එහෙම මෙන්න මේ higher time frame එකේ වැදුන නිසා මට මෙතනින් චොච් එකක් බලන්න පුළුවන් direction එක change වුණා කියලා. හරි. ඔයාලට පේනවා මෙතන ලොකු imbalance එකක් තියෙනවා. මේක fill වෙන්න market එක ආයෙ එන්න පුළුවන්. හරි. ඒ වගේම අපිට මෙන්න මේ zone එකෙන් confirmation එකක් සහිතව short entries බලන්න පුළුවන්. divergence එකක් හෝ චොච් එකකින් පස්සේ. අනිවාර්යෙන් මෙන්න මේ level එක watch කරන් ඉන්න අපිට confirmation එකක් සහිතව trade එකකට enter වෙන්න පුළුවන් Bitcoin 15 minute time frame එකට සාපේක්ෂව. ඊට අමතරව දැන් මෙතනින් චොච් එකක් දීලා තියෙනවා. සහ මෙතනින් BOS එකකුත් දීලා තියෙනවා. මට මෙන්න මෙතන තියෙනවා liquidity එකක් තියෙනවා. හරිද? market එක මෙන්න මේ liquidity අරගෙන මෙන්න මෙතන තියෙන wick එකකට මේ wick එකට market එක ආයේ එන්න බැරි කමක් නැහැ. එන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද market එක මෙන්න මෙතන තියෙන liquidity අරගෙන මෙන්න මෙහෙම market එක එන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම මෙතනත් අපිට ආයේ confirmation එකක් බලලා මෙන්න මේ වගේ divergence එකක් හෝ චොච් එකක් බලලා trade එකකට enter වෙන්න පුළුවන්. මෙන්න මේ zone දෙක තමයි අපිට දැනට valid තියෙන zone දෙක trade වලට enter වෙන්න. මීට මැදින් අපිට mind يعني 15 minutes 5 minutes සහ 1 minute chart වල entries තිබ්බට entries ගන්න එපා. මොකද තාම මෙන්න මෙතන unmitigated PO එකක් තියෙනවා සහ මෙන්න මෙතනක් තියෙනවා unmitigated PO එකක්. ඔන්න ඔය POI දෙකට market එක
එන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඒක නිසා ඊට වඩා අඩු ටයිම් ෆ්‍රේම් වල තියෙන POS ඔයාලා පාවිච්චි කරන concept එකකින් entries ගන්නවා නම් ටිකක් පරිස්සමෙන් trade ගන්න. trade stop loss එකෙන් පාවිච්චි කරලා SL එහෙම move කරන්න එපා. market එක දැන් අපි අපේ කියලා SL move කර ඉන්න එපා. ඔයාලා SL එකක් දැම්ම නම් ඒ SL එක fix SL එකක් තියාගෙන trade එකකට එන්න වෙන්න. හරි. ඇත්තම කිව්වොත් එහෙම Bitcoin chart එකේ දෙන්න තියෙන අප්ඩේට් එක මෙච්චරයි. ලොකු අප්ඩේට් එකක් නැහැ තාම අපිට. ස්ට්‍රක්චර් එක තාම ලොකු ස්ට්‍රක්චර් එකක් නැහැ. higher time frame වල අපි තාම lower time frame වල විතරයි අපිට තාම ඩිරෙක්ෂන් එකක් අරගෙන ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙන්නේ. අපි බලමු මෙන්න මෙතන ඉන්ඩියුස්මන්ට් එක ගත්තු නිසා මාකට් එක ආයේ අපිට මෙන්න මේ zone එකෙන් ෂෝට් එකකට කොහොමත් එන්ටර් වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි කන්ෆර්මේෂන් සහිතව සහ මෙන්න මෙතන ලික්විඩි ගත්තට පස්සේ අපිට මෙන්න මේ zone එක පුළුවන් watch කරන් ඉන්න ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. හැබැයි තව මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මෙතනක් තියෙනවා PO එකක්. මෙන්න මේක. මෙන්න මේ green color එකකින් mark කරපු PO එකත් ඔයාලට පුළුවන් watch කරන්න. මේකට sometimes දෙන්න පුළුවන් reaction එකක් බොහෝ දුරට මේ PO එකත් ඔයාලට පුළුවන් watch කරන්න. මෙතන හැදෙන PO එකට වඩා මම හිතනවා මෙන්න මේ PO එකට මාකට් එක එයි කියලා. අපි මෙතනත් කන්ෆර්මේෂන් එකක් බලලා ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න බැරි කමක් නැහැ. මෙතනත් ප්‍රශ්නයක් නැහැ. මෙතනත් පුළුවන්. හැබැයි මතක තියාගන්න මෙතන ලොකු වික් එකක් තියෙනවා. මේ වික් එකේ 50% වත් අඩුම 50% වත් ෆිල් වෙන්න මාකට් එක එන්න පුළුවන්. ඒක නිසා මෙන්න මෙතන ලොකු වික් එකක් තියෙනවා කියලා අවධානයෙන් ඉඳගෙන මෙතනින් ට්‍රේඩ් එකක් බලන්න පුළුවන්. එහෙමයි කියලා මෙතනින් ට්‍රේඩ් එකක් අරන් මෙහෙට SL දාන්න හිම්පා. ඒක ගොඩක් රිස්ක් වැඩක්. ඒකින්ද මෙතනින් කන්ෆර්මේෂන් සහිතව එන්ට්‍රීස් තිබ්බොත් එන්ට්‍රි ගන්න පුළුවන්. සහ මෙන්න මෙතන අපිට මෙතන කන්ෆර්මේෂන් තමයි එන්ට්‍රි ගන්න තියෙන්නේ. මෙතන කන්ෆර්මේෂන් සහිතව එන්ට්‍රි ගන්න පුළුවන්. මොකද මෙන්න මේ යට තියෙනවා ලික්විඩියක් මේ. මෙන්න මේ ලික්විඩි තාම අරගෙන නැහැ මාකට් එක. ඒකින්ද මේ ලික්විඩි ගන්නත් මාකට් එක ආයෙ එන්න පුළුවන්. කොහොමත් අපිට වික් එකකින් බලලා පොඩි මූවමන්ට් එකකින් මේ ඒ කියන්නේ ස්කැල්ප් එකක් වගේ ගන්න පුළුවන්. හරි මම හිතනවා ඔයාලා BTC වල ට්‍රේඩ් එකක් ගන්න පුළුවන් zone ටික මම ඔයාලට පෙන්නුවා. මේ zone වල confirmation එකක් සහිතව ට්‍රේඩ් වලට එන්ටර් වීම අනිවාර්යයි. සහ මීට අමතරව මොකක් හරි මාකට් එකේ ස්ට්‍රක්චර් එක වෙනසක් වුණොත් එහෙම මම ඉනර් රේස් එකේ අප්ඩේට් එකක් දෙන්නම් මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියලා. හරි. එතනම chart එක ගත්තත් ලොකු වෙනසක් නැහැ. එතන chart එක අපි කලින් දුන්න අප්ඩේට් එකේ යෙදින වැලිඩ් මාකට් එකේ තාම ලික්විඩි හදනවා. මේ තාම මාකට් එකේ ලික්විඩි හදනවා. මේ පැත්තේ තිබිච්ච ලික්විඩි මාකට් එක ගත්තා. අපිට මෙන්න මේ zone එක watch කරන්න පුළුවන් confirmation එකක් සහිතව මෙතනින් trade දෙකකට enter වෙන්න පුළුවන්. හේතුව තමයි මම මේක imbalance එකත් එක්ක මෙන්න මේ mark කරගන්නම්. හරි. හරි. මෙන්න මේ mark කරගන්න පුළුවන්. මොකද මේ zone එකකින් rejection එකක් වෙන්න පුළුවන්. මොකද මේ පැත්ත ලොකු liquidity ප්‍රමාණයක් හදලා තියෙනවා. ඒක නිසා market එක මම එකපාර වෙනවා දෙයක් එකපාර වෙන්නේ නැති මේක මෙන්න මෙහෙම දෙයක් accept කරනවා මම මෙන්න මේ liquidity එක ගන්නකම්. හරි. මම හිතනවා ඔයාලට Ethereum chart එකෙත් මෙන්න මේ update එක clear වෙන්න ඇති කියලා. ඊට අමතරව අපිට මෙන්න මේ zone එක කොහොමත් මම ඔයාලට කලින් ඉඳන් පෙන්නුවා මේ zone එක සහ මෙන්න මේ zone එක 4 hour time frame එකට සාපේක්ෂව අපිට මෙන්න මේ zone දෙක කොහොමත්ම watch කරන්න පුළුවන් trade එකකට enter වෙන්න මේ zone එක සහ මෙන්න මේ zone වල අපිට තියෙනවා trade ගන්න පුළුවන් confirmation එකක් සහිතව තමයි මේ මාස මේ දවස් ටික trade ගන්න ඕනේ. මොකද හැමදාම කියනා වගේ yearly end එක manipulation එකක් අතලඟ තියෙන්නේ. ඒක නිසා market එක direction එක තෝරගන්න ඉක්මනටම ඒක නිසා ගන්න හැම entry එකක්ම confirmation එකක් සහිතව trade එකකට enter වෙන්න. දැන් මගේ concept එක කරනවා මම ගන්න choch එක සහ dividends එකක්. දැන් confirmation entries ගන්නවා කියලා කියන්නේ අපි ඒ එතනකොත් ඒ දෙකම තමයි ඉතින්. choch එක කියන්නේ structure එක වෙනස් වීමක්. මේ dividends එක කියන්නේ ඉතින් ඒ හා සමානව දෙයක්. ඒක නිසා confirmation සහිතව trade වලට enter වෙන්න. මම හිතනවා ඔයාලට Ethereum chart එකේ update එකක් clear වෙන්න ඇති කියලා. clear වුණ නැත්නම් මම ආයෙ පාරක් කියන්නම්. හරි. මෙන්න මේක වෙලා තියෙන්නේ
මෙතන ලොකු ලික්විඩ් ප්‍රමාණයක් මාකට් එක දැන් හදලා තියෙනවා සහ මේ ඔක්කොම මෙතන තියෙන POI මිටිගේට් කරලා තියෙන්නේ මේ ටික හන්ට් වෙලා මෙන්න මේ zone එකෙන් අපිට confirmation එකක් සහිතව trade එකකට enter වෙන්න පුළුවන් සහ මෙන්න මේ blue zone දෙකෙන් අපිට trade වලට enter වෙන්න පුළුවන්. හරි. මේ දෙක මෙන්න මේ zone තුන තමයි අපිට watch කරන්න තියෙන්නේ Ethereum chart එකේ BTC chart එකෙත් මෙන්න මේ zone තුන watch කරන්න පුළුවන්. හරි. total 1 එකට ගියොත් එහෙම total 1 එක මෙතන තිබිච්ච zone එක break කරා. හැබැයි මේ zone එකට market එක ආවෙ නැහැ. මෙතන equal බලමු මෙතන equal high දෙකක් වගේ හදලා තියෙනවා. ඔව් equal වගේ equal බලමු මේකේ low එක ගත්තොත් එහෙම බිලියන 746යි 981යි 740 ඔව් නෑ equal නෙමෙයි මේක ටිකක් උඩින් තියෙනවා දකින්න නෑ මෙතන දශමයෙන් ටැප් වෙලා තියෙනවා මෙතන liquid shape එක කියලා ගන්නත් පුළුවන් හරි කොහොමත් අපිට මෙන්න මේ zone එකට තාම market එක ආවේ නැහැ අපිට මේ zone එක පුළුවන් watch කරන්න මෙන්න මේ zone එක පුළුවන් අපිට watch කරන්න market එක ඊගාව bouncing zone එක විදියට වෙනද කිව්වා වගේම මේක loss වුණොත් එහෙනම් අපිට ඊගාව support එකක් කියලා තියෙන්නේ මෙන්න මේ zone එක. හරි. ඊට අමතරව USDT dominance chart එක. හරි. USD dominance chart එක මේ zone එකට ආවේ නැහැ. මෙන්න මෙතන තිබිච්ච accumulation zone එකේ තාමත් market එක range in වෙනවා. ඔව් තාම market එක range වෙනවා මෙන්න මේ zone එකේ. බලමු අපි අපිට ලොකුම ප්‍රශ්නයක් තියෙන මෙන්න මේ zone එක break කරොත් තමයි දැන් මේ zone එකට යනවා කියනත් market crash තමයි. හැබැයි මේ zone එක break කරනවා break up upside එක break කරනවා කියන්නේ ඒක ඊට වඩා ලොකු ප්‍රශ්නයක් වෙනවා. සමහර විට trap back වෙලා market එක down වෙන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක්වත් නැහැ. හැබැයි අපිට දැන් මෙතන ඉඳන් මෙතෙන්ට යනවා කියන්නේ market එක crash වෙනවා කියන එකම තමයි. හරි අපිට මෙන්න මේ zone එක සහ මෙන්න මේ zone එක අපිට තාම valid zone එකක් විදිහට තියෙනවා. අපිට මේ zone දෙක තාම watch කරන්න පුළුවන්. හරි. ඊට අමතරව BTC dominance chart එකට ආවොත් ඔයාලට මතක ඇති ඉන්නරස් එක අප්ඩේට් එකක් දැම්මම මෙන්න මෙතන breakout එකක් තියෙනවා කියලා. මෙතන breakout එක මෙතනින් fake out එකක් කරලා තමයි market එක ආය retest කරලා දැන් up movement එකක් ගන්නවා. අපි බලමු BTC dominance chart එක තාම මෙන්න මේ zone එක ඇතුලේ තියෙන්නේ. බලමු මේ zone එක break කරලා up වුණොත් all coin crash වෙනවා. මේක down වුණොත් බලමු අපි all coin වල පොඩි movement එකක් බලා ගන්න පුළුවන්. කොහොමත් yearly end එක නිසා චුට්ටක් පරිස්සමින් අද සහ හෙට සහ ඊගව සතිය ඇතුළත manipulation එකක් නම් අපේක්ෂා කරනවා. බලමු අපි මොන වගේ දෙයක් වෙයිද කියලා. ඒක බොහෝ දුරට direction එකේ පැත්තටම flip වෙන්න පුළුවන්. එහෙම නැතුව ඩිරෙක්ෂන් එකේ පැත්තට දැන් සයිකොලොජි පැත්තෙන් ගත්තොත් එහෙම කට්ටේ හිතන්නේ ඩවුන් කියලා. ඒක නිසා බොහෝ විට බුල් ට්‍රැප් එකක් දීලම මාකට් එක ආයේ ඩවුන් වෙන්න පුළුවන් BTC මාකට් එක බැලුවොත්. හරි. මම හිතනවා ඔයාලට දුන්න අප්ඩේට් එක ක්ලියර් වෙන්න ඇති කියලා. ඊට අමතරව ෆන්ඩමෙන්ටල් නිවුස් පැත්ත බැලුවොත් එහෙම ෆන්ඩමෙන්ටල් දෙපැත්තටම තියෙනවා. බුලිෂ් පැත්තටත් තියෙනවා, බියරිෂ් පැත්තටත් තියෙනවා. ලොකුම ප්‍රශ්න තියෙන වෝ එක තමයි වෝ එක සහ ඉන්ෆ්ලේෂන් එක බලමු අපි ඊගව අවුරුද්ද ක්‍රිප්ටෝ මාකට් එකට මොන වගේ විදිහට බලපායිද කියලා සහ අපි පොඩි දෙයක් බලමු මෙන්න මේ chart එක BTC USD chart එකේ අපි බලමු monthly chart එක දාගෙන හරි අපි බලමු 1 month chart එක දාගෙන. හරි. ඔයාලට පේනවා දැන් market එක මෙන්න මේ curve path එකේ තාම මෙන්න මේ curve path එකේ මෙන්න මේ support එක උඩ market එක තියෙනවා. ඔව් තාම market එක වෙනස් වෙලා තියෙන curve path එක නෑ. curve path එක කොහෙන්වත් වෙනස් වීමක් වෙලා නැහැ. curve path එක කොහොමද වෙනස් වීමක් වෙලා නැහැ. බලමු අපි curve path එක තාම hold කරනවා. තව පැය 19යි මිනිත්තු 28ක් තියෙනවා. බලමු පැය 19 මිනිත්තු 28ක් තියෙනවා. බලමු අපි මේ මාස කැන්ඩල් එක
මෙන්න මේ ලයින් එක උඩිය හෝල්ඩ් කරලා ක්ලෝස් වෙයිද නැත්නම් මේක යට ඒ කියන්නේ ලයින් එක බ්‍රේක් වෙලා ක්ලෝස් එකක් වෙයිද කියලා. එහෙම ක්ලෝස් වුණොත් එහෙම බිට්කොයින් එක ආයෙ පාරක් 12000 ඔය 9000 ඔය 10000 කියන සෝන් එකට එන්න තියෙන chance එක තවත් confirmation ඒක තවත් confirm වෙනවා. ඒක නිසා මෙන්න මේ analyze එක ඔයාලා කරලා බලන් ඉන්න පොඩක් ඇනලයිස් කරලා වොච් කරන්න මේ සෝන් වලට මාකට් එක එන්න තියෙන සම්භාවිතාවය තියෙනවද නැද්ද කියලා මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් වෙන විදිහට අපිට පේනවා බලමු කලින් මාසේ කැනල් එකත් වික්කයක් ගිහිල්ලා ආවේ බලමු අපි මේ මාසේ කැනල් එක මොන වගේ දෙයක් ගනීද කියලා කොහොමත් මේක කටින් ක්ලෝස් වුණොත් නම් කොහොමත් මෙන්න මේ ලොස් මෙන්න මේකේ ලෝ එක ලොස් වුණොත් නම් මෙන්න මේ තෙන්ට එන්න තියෙන සම්භාවිතාවය වැඩි. බලමු මෙන්න මේ කැනල් එකේ රේන්ජ් වෙයිද නැත්නම් බ්‍රේක් වෙයිද කියලා අපි වොච් කරමු. බිට්කොයින් මේ තියෙන්නේ 1 month chart එක. හරි. අපි බලමු මේ සෝන් එකට මාකට් එක එන්න තියෙන සම්භාවිතාවක් ඇත්තටම තියෙනවා. බලමු අපි මේ වගේ සෝන් එකට මාකට් එක එන්න තියෙන සම්භාවිතාවක් නැහැ. හැබැයි අර Amazon chart එක crash එකත් එක්කනම් හරියට බැලුවොත් එහෙම Bitcoin එක 3000 ගණන් වලට 3000 ගණන් නෙමෙයි සාමාන්‍යයෙන් 6000 වගේ සෝන් වලට මාකට් එක එන්න පුළුවන් Amazon chart එකේ crash එකත් එක්ක compare කරලා බලුවොත්. බලමු අපි එහෙම invalidation වෙන chance ඕන තරම් තියෙනවා. අපි ඉස්සලම් බලමුකෝ බිට්කොයින් එක මේ 13000 යිද කියලා. ඊට පස්සේ මෙහෙට එනවනම් ඉන්නේ. ඉස්සලම්ම මේ සෝන් එක වොච් කරන් ඉමු මොන වගේ දෙයක් ගනීද කියලා. කොහොමත් 24 halving event එක වෙනකම් මාකට් එක චොබි මාකට් එකක් වෙයි කියලා මම හිතනවා. මේක තමයි බිට්කොයින් වල long term analysis එක සහ බිට්කොයින් වල long term analysis එක. හරි. ඊට අමතරව BNB එකේ ඇනලයිස් එකක් දුන්න long term ඇනලයිස් එකක්. ඒකත් පුළුවන් ඔයාලට watch කරන්න weekly chart එකේ දුන්නේ. හරි. weekly chart එකට සාපේක්ෂව දුන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ zone එකත් watch කරන්න Bitcoin crash වෙනකොට අපිට මෙන්න මේ zone එකෙන් පුළුවන් ඊගා bouncing zone එක විදිහට ගන්න සහ sudden crash එකක් වුණොත් ඒ කියන්නේ අපි හිතමු මොකක් හරි ලොකු negative news එකක් ආවොත් එහෙනම් market එක ආය 73 69 වගේ zone වලට එන්න පුළුවන්. කොහොමත් මෙන්න මේ zone එකට market එක ඊගාව bounce වෙන තියෙන සම්භාවිතාවය වැඩි. මොකද මෙතන දැන් liquidity හදන ස්වභාවයක් තියෙන නිසා market එක මේ BNB long term analysis එකක් තියෙන්නේ. මේකෙම elite analysis එකකුත් දුන්නා ඊයේ. කොහොමත් මෙන්න මේ level එක ඔයාලට පුළුවන් Bitcoin BNB crash වුණත් එහෙම 147 සහ 117. ඒ කියන්නේ රවුම් ගණන් ගත්තොත් එහෙම 120 150 වගේ zone එක ඔයාලට පුළුවන් watch කරන්න BNB dip buy එකක් විදිහට ගන්න පුළුවන්. හරි. මම හිතනවා ඔයාලට අද දුන්න අප්ඩේට් එක ක්ලියර් වෙන්න ඇති කියලා. ඔයාලට ඕනි all coin වල ඒ කියන්නේ all coin වල ඇනලයිස් එකක් ඕන නම් දාන්න ඉනරේස් chat එකට. ඒකේ අප්ඩේට් එකක් දෙන්නම්. මේක තමයි අද yearly end එකේ අප්ඩේට් එක. එහෙනම් කට්ටියටම ලබන්නා වූ නව වසර හොඳට ප්‍රොෆිට් කරන්න පුළුවන්. සුබ නව වසරක් වේවා කියලා කට්ටියම ප්‍රාර්ථනා කරනවා. අපි බලමු ඊගව අවුරුද්දේ මොන වගේ දෙයක් මාකට් එකට උදා වෙයිද කියලා. හරි. එහෙනම් කට්ටියටම ජය වේවා. ජයග්‍රාහී නව වසරකට සුබ පතනවා කට්ටියටම. හරි. එහෙනම් අවුරුද්දේ අවසාන අප්ඩේට් එක මෙතනින් ඉවරයි. අපි ආය අලුත් අප්ඩේට් එකකින් ඊගව අවුරුද්දේ හම්බෙමු. එහෙනම් කට්ටියටම ජය වේවා.